මූලික වශයෙන් මම ඔබ සමට සමාවිල්ලන්න ඕනේ මම සූදානම් වුණේ මීට වඩා වෙනස් විදිහේ සංවාදයකට බොහොම මේ හෘදසාක්ෂියට එකඟව මේ සුහද විවේචනයක් කරන්න මම හිතන්නේ මේ කරලිය ඒකට තරම් සුසු නැති නිසා මම මගේ මේ මැදිහත් වීම ඊට වඩා ටිකක් වෙනස් ආකාරයකට කතා කරන්න. හැබැයි මම කියන දේ වෙනස් කරන්නේ නැහැ. මම යොමු කරේ මගේ මේ අවධානය යොමු කරේ මේ වාර්තාවට. සා මම හිතන්නේ අනිත් දෙගොල්ලෝ කියපු කරුණු සම්බන්ධයි. මුලින්ම කියන්න ඕනේ මේක ඊටාම අවංක වාර්තාවක්, අවංකා විවෘත වාර්තාවක්. හැබැයි මේ අපේ නිර්මාල් අයිලන්ඩ් විස්තර කර විදිහට අපේ මේ අවස්ථාවට මේ වකවානුවට අවංක වැඩිද විවෘත වැඩිද කියන එක තමයි ගැටලුව. මොකද අත් වශයෙන්ම මේක පටිතයක් හැටියට මම කියවන්න උත්සාහ කරනවා. ඒක අපිට පේනවා අත් වශයෙන්ම මේ සමස්ත සමාජයේ තියෙන ඒ ගැටලු, ඒ තියෙන ප්‍රතිවිරෝධතා, ඒ තියෙන පරස්පරයන්, ඒ තියෙන කතිකාවල වල දෙලිඳු බව සම්පූර්ණයෙන් මේක අන්තර්ගත වෙලා තියෙනවා. ඒකේ විවෘතභාවය නිසා, සංවේදීභාවය නිසා. හැබැයි ඒක සමානට අනිත් අය ආයුධයක් කරන්න පුළුවන්. මෙන්න මේකේ එකමුතු නෑ මේක මේ පැහැදිලි කියලා අපි ඉල්ලන්නේ අපේ හතුරන්ගේ ඉන්නේ පැහැදිලි පිළිතුරක් මේකේ නෑ. මේකේ විවිධ මත තියෙනවා කියන එක කියන්න පුළුවන්. හැබැයි ඒ පදනම මත මේක අවංක වාර්තාවක්. මේ පටිතය කියවීම තුළින් අපේ සන්දර්භයේ තියෙන ගැටලු සහගත බව, සංකීර්ණ බව, දුෂ්කර බව අනිත් විද්වතුන් දෙන්නගේ ඒ න්‍යායාත්මක විග්‍රහයට අනුගත විදිහට මගේ අදහස් කීපයක් මම මාතෘකා පහක් පමණයි සලකන්නේ. එක වාරණය, ස්වයං වාරණය හා කාමරේන ඇතාගෙන කතා නොකිරීම. අපි ඕනෑම අවස්ථාවක අපි දන්නවා මේ රටේ අර මේ අයිලන්ඩ් කියපු මේක අපේ සාමාන්‍ය හැඟීම common sense සාමාන්‍ය හැඟීම අපි දන්නවා මේ රටේ තියෙන ප්‍රධානම ගැටලුව හමුදාකරණය යුද්ධය යුද්ධයෙන් ඇතිවෙච්ච මානසිකම් පිළිබඳ ප්‍රශ්නය. මේ වාර්තාවේ පුළුවන්කමක් තිබිලා තියෙනවා ඒක ගැන කිසිම දෙයක් නොකියන්න. ඒක ඊටාම මම හිතන්නේ ඒකේ දර තියෙන ගැටලුව සංවේදීතාව අපිට පේනවනේ නේදන්නේ. ඒ නිසා අපි කල්පනා කරන්න ඕනේ ඇයි මේක වෙන්නේ අර අපි දකින විදිහට මේක මොකද මම දකින්නේ ඔය නිර්දේශ වලට වඩා වැදගත් මට සමාන වැදගත් වෙන්නේ මිනිසුන් කියපු දේවල්. ඒ කියපු දේවල් වලත් නැහැ. කියන්නේ මේ වාරණීය කියන එක මේ ඒ භාෂා ක්‍රීඩාව හුඟ දෙනෙක් සහභාගී වෙන එක. කියන්නේ ඒකට මැදිහත් වෙන අයත් දන්නවා ඇති මේක කියලා වැඩක් නැහැ කියන එක. ඒතකොට ඒක ලියන අයත් දන්නවා මේ පිළිබඳව සාකච්ඡා කිරීම වැඩක් නැහැ. ඒකේ තුලින් තියෙනවා අපි තියෙන අපි කොයිතරම් ලොකු ප්‍රශ්නයකද ඉන්නේ කියන එක. ප්‍රධාන ප්‍රශ්නය ගැන අපිට කතා කරන්න බෑ. අත් වශයෙන්ම මේ සම්බන්ධව බොහෝම මේ මම දන්න තරමින් මම කියුවා මම දකින්නේ මේකට යම් කිසි විදිහේ මැදිහත් වීමක් කරලා තියෙන්නේ මූලික අයිතිවාසිකම් ගන්තියේ ඒක කරන්න යම් කිසි වයලන්ස් එකක් කරන්න ඕන හිර කිරීමක් කරන්න ඕන 22 වෙනි අයිතිවාසිකම අතුරුදහන් නොවීමේ අයිතිය මම ඇහුවමයි එහෙම එකක් හැබැයි අත් වශයෙන්ම ඒක තුල තියෙන්නේ මෙන්න මේ ප්‍රශ්නෙට මුහුණ දෙන කිදී ඒකත් නොකිය කියනවා කවුරු විසින්ද මේක කරන්න කියන එක. ඒක අත් වශයෙන් මේක මෙතනට ඇතුළත් කරන්නේ එතකොට ජීවිතය පිළිබඳ අයිතිය මේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ඒ අයිතීන් වලට වළංගු නැති අයිතීන් නැති නොවන වගන්තියක් හැටියට මේක එන්නේ. ඒත් අපි හිතා ගන්න පුළුවන් කොහෙන්ද මේක එන්නේ කාටද මේක වෙන්නේ නැත්තම් ඕන කෙනෙකුට කියන්න පුළුවන් මේක එක් විද්වතෙක් කියලා තියෙනවා මේ අනිත් මේ වගන්ති වලින් මේක ආවරණය වෙනවා කියලා. ඒ ආවරණ නොවෙන්න ඒක කරන්නේ කවුද කොහොමද වෙන්නේ කියන ප්‍රශ්නේ. ඒකත් ඉතින් ආරක්ෂා කරලා දෙන මේක ආපස්සට මේ වළංගු නොවෙන්න ඕනේ කියලා. ඒක තමයි මම කියන්න හදන්නේ. ඒ ප්‍රශ්නේ තාම සංවේදී ප්‍රශ්නයක් හැමෝම දන්න ප්‍රශ්නයක්.
අපේ පොදු අවබෝධය නොදන්න කෙනෙක් නැහැ. ඒත් එක නැහැ. නැත්තේ වාර්තා වර්ධක කියන එක නෙවෙයි. අපේ තියෙන සන්දර්භය, අපේ කතිකාවේ, අපේ ප්‍රජාවේ, අපේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන ගැටලුවක් ඒක තමයි අපි එතන තමයි යන්න ඕනේ. මේ පටිදේ ලියන්න ඕනේ එතන. ඒ වගේම තමයි දෙවෙනි එක. දැන් මම කෙටියෙන් මම දන්නවා මේ මගේ අදහස අහනවට වඩා අනිත් අයගේ අදහස් අහන එක වඩා ප්‍රයෝජනවත් කියලා. දෙවෙනි මම මේ එක තැනක කියනවා. අර ඉහිර වෙන තැන අමාරු තැනක අපි ප්‍රායෝගික බව කියනවා. ප්‍රැග්මැටිසම්. උඩ හිතන්න පුළුවන් දෙවෙනි අමාරු තැන මොකද්ද? කියන්නේ ප්‍රධානම දේ මේකන දෙවෙනි එක තමයි ඕනෑම කෙනෙක් ව්‍යවස්ථාවක වල ගැටලු තියෙනවා. හැබැයි ඕනෑ කෙනෙකුට බැලූ බැලමට දකින්න අසාධාරණයවර තමයි ඔය හතරවෙනි වගන්තිය බුද්ධ ආගම පිළිබඳ තියෙන වගන්තිය. ඒක පිළිබඳ එකතාවක් නැහැ. ඒක බොහොම නිර්භීත ලෙස ඒක වාර්තා කරලා තියෙනවා. මෙන්න මේ හවලයි මෙහෙම හැබැයි එක්කෙනෙක් ඒකට සහභාගීලා නැහැ. හැබැයි අස්සම් කරලා තියෙන වාර්තාව හැබැයි ඒක කිසිම දැනක සහභාගී වෙලා නැහැ. හැබැයි ඉතින් එතන බලන්න ප්‍රායෝගික බව කියන එක තාම භයානක සංකල්පයක්. මම නිකන් ගුරුවරයෙක් ඉඳලා මම ඔය මේ දේශපාලන ක්‍රියාවලිය ඉන්නවා නම් ප්‍රායෝගික වෙන්න ඉඩ තියෙනවා. අපි ඉතින් ප්‍රායෝගික වෙනවා කියන්නේ දැන් ප්‍රායෝගික බව තමයි කොල්වෙනාද සිල්වත් කරේ 72 ව්‍යවස්ථාව. ඒ කියන්නේ කලින් කියපු කෙනා ඊට පස්සේ වෙනස් වෙන්නේ ප්‍රායෝගික නිසා. ඉතින් අපි ප්‍රායෝගිකව බලන්නකො. ප්‍රායෝගික වෙනවා නම් අපි දන්නවා උතුරු කරේ දෙමළ ජනතාවට අත්‍යවශ්‍ය කොන්දේසියක් මේක ඇති කරන්න ඕනේ. ප්‍රායෝගික වෙන්න ඕනේ. ඉතින් අපි ප්‍රායෝගික වෙනවා නම් මේක යන්න ඕනේ. මේක අසාධාරණයි. මේක තුල කිසිම සමානතාවක් ගොඩනගන්න බෑ. ඒ නිසා ඒක ප්‍රායෝගික නම් කියන්න තිබ්බා. හැබැයි ප්‍රායෝගික බව අපි පාවිච්චි කරන්නේ වරප්‍රසාදලත් සාමාන්‍ය පාවිච්චි වරප්‍රසාදලත් කොටසක මේ අමාරු තැනක් අමාරු කියලා කියන්නේ. ඒක තමයි කියවෙන්නේ. මේක අමාරුයි. ඒ නිසා අපි ප්‍රායෝගික වෙනවා. මම කියන විදිහට ප්‍රායෝගික අනිත් පැත්තට බැලුවනම් අපි ප්‍රායෝගික වුණා නම් අපි දන්නවා සාධාරණ ඉල්ලීමක් තියෙනවනම් ඕන අනිත් ඒවා අපිට තර්ක කරන්න පුළුවන්. මේක කිසිම තර්කයක් නැහැ. මේක අසාධාරණයි. මේක තුල සමානතාවක් ගොඩනගන්න බෑ. ඒත් මෙතන බෑ අපිට වැඩියක් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි අර මේ මම කිව්වාගේ අර මේ මූලික අයිතිවාසිකම් දැන් මේ තුන්වෙනි එක මම යන්නම් මේ මොලේ ඉතින් මම කිව්වාගේ හමුදාකරණයේ යුද්ධය හමුදාව පිළිබඳව කතා කරන්න බෑ. මේක අර මතු පිට ලක්ෂණයක් වෙන්න පුළුවන්. හැබැයි ඒ බුද්ධ ආගම පිළිබඳ ඒ වගන්තිය ගැන අපිට කිසිම දෙයක් කරන්න බෑ. ඉතින් අනිත් ඒවා ගැන අපිට කොයිතරම් විශ්වාසයක් තියාගන්න පුළුවන්ද කියන එක තමයි ප්‍රශ්නේ. ඉතින් හැබැයි මේක මගේ හිතමිතුරු තිලක් ජයසිංහ මීට වඩා හොඳට මට කියලා දුන්නා. හැබැයි අර ආර්ථික ප්‍රශ්න පිළිබඳ අපිට පුළුවන් කමක් නැහැ එතනත් මැදිහත් වෙන්න. මම කියන්නේ නැහැ මම මේ ටිකක් වෙනස් තැනක් ගන්නවා මේක සමාන්තර උනත් අයිලන්ඩ්ගෙන් අපි කතා කරන්නේ මහා පරිමාණයේ සංවර්ධන වගේද. කියන්නේ වෙළඳපළයි රජයයි අතර තියෙන සම්මුතිය. ඔය කට්ටිය දන්නවා මට වඩා මේ 90 දශකයේ තිබ්බ පනත් කීපයකුයි 2000 මේ ඇති කරපු මේ කද්දිකට කියන්නේ කල්බදුහා මූල්‍ය කරන පනත වගේ දෙයකින් වෙන්නේ විධායක බලය මේ අධිකරණ බලය දෙකම පෞද්ගලික සමාගමකට ලබා දෙනවා. බැංකුවට ලබා දෙනවා. ඒ කට්ටියට පුළුවන් තමන්ගේ ගෙවල් වලට ගිහිල්ලා බඩු ගන්න. ඒවා කරන්න සම්පූර්ණ මේ නෛතිකමය ක්‍රියාවලිය හදලා තියෙනවා. දැන් ඒ වගේ දේවල් තුල අපි මෙවැනි බොහෝම يعني 30ක්ද කොහෙද තියෙනවා අපි මූලික අයිතිවාසිකම් 30ක්ද කතා කරද්දි මෙන්න මෙතන වෙන්නේ මොකද්ද? මෙතන අපේ සාමාන්‍ය ජනතාවට දුප්පත් මදපන්තික ජනතාවට තමයි මේ ගැටලුව එන්නේ. තමන්ගේ ගෙදරට ඇවිල්ලා බලෙන් බඩු ගන්න ඒ පනත කියවන්න ඕනේ. මම මේ තිලක් මඩේ පනත දුන්නාම මම පුදුම වුණා. මම විශ්වාස කරන්නේ හැබැයි පනතේ තියෙනවා පොලිසිය උනක් ගෙන්න ගන්න ඕනේ නැහැ. ඒ සමාගමකට පුළුවන් මේ ලීසින් ඇක්ට් එක යටතේ ගිහිල්ලා ගෙවල් වලට දැක් ගන්න. අනික ලීසින් ඇක්ට් එකට අනුව අපිට කරන්න අපි වාරික ගෙවුවන් පස්සේ ඒ භාණ්ඩයේ වාහනේ ආපහු ගන්නත් පුළුවන් ඒක. ඒගොල්ලෝ නොකරන්න පුළුවන් දෙයක් නැහැ. සියලුම දෙයක් කරන්න පුළුවන් මේ පන්තියට. ඉතින් මම කියන්නේ එවැනි දේවල් හරහා
ඇත්ත වශයෙන්ම මේ මුල්‍යමය ප්‍රජාතන්ත්‍රවාදයක් ඇති වෙන්නේ මේක තුල රජයයි වෙළඳපොළ අතර තියෙන සම්බන්ධය මම හිතන වැදගත්. උට අනිත් අයිතිවාසිකම් තියෙනවා. මේව හරහා තමයි අර රජයයි වෙළඳපොළ අතර තියෙන සම්බන්ධය ගොනු වෙන්නේ. අවසාන වශයෙන් මම බොහොම කෙටියෙන් කතා කරන්නේ ජනතාව ගැන කතා කරනවා. මෙතන ජනතාව ගැන කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා මේ මිනිස්සු එකතු වෙනවා, එකඟතාවක් තියෙනවා. මම හිතන්නේ ඊටාම වැදගත් ඒ විවිධ ජන කොටස් එකතු වෙලා ඒ කට්ටියන්ගේ අදහස් වලට සංවේදී වෙලා ඒවා කතා බහ කරලා තියෙනවා. ඊට පස්සේ අර අපි කතා කරන හැබැයි අපිට එකමුතු භාවයක් අවශ්‍යයි කියන. මම ඒක ප්‍රශ්න කරනවා. මම කියන්නේ අපිට අවශ්‍ය වෙන්නේ අර ගණිතය වල කිව්වම lowest common denominator එක නෙවෙයි. ඒ කියන්නේ මොකද ඊටා කුඩා නෑ මහ පොදු සාධකයේද මොකද කොයි දෙකක් ඊටා කුඩා නෙවෙයි. කොහොම හරි ඒ අවමදේ මොකද ඒ අවමදේ වල අර දේවල් නෑ. අවමදේ දිහා බැලුවා නම් අපේ එකඟතාව පදනම මොකද එකඟතාවයේ ආධිපත්‍යය තියෙනවා. එකඟතාව තුල තියෙනවා මේ මතවාදයේ තියෙනවා. එකඟතාව තුළ හතරවෙනි වගන්තියක් තියෙනවා. ඒක අල්ලන්න බෑ, අරව කරන්න බෑ. එකඟතාව තුළ හමුදාවට ප්‍රශ්න කරන්න බෑ. හමුදා කර්ණය පිළිබඳ කතා කරන්න බෑ. මම යෝජනා කරන්නේ අපේ මේ කාර්යභාරය වෙන්නේ මේ ඉදිරි දැක්ම කරා මේ එකඟතාවට වඩා ඔබට ඉන්න. ඇත්ත වශයෙන්ම මගේ තර්කය වෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදයත් මේ අවස්ථාවේ ඊටාම ප්‍රශ්න සහිත සංකල්පයක්. ප්‍රජාතන්ත්‍රවාදයේ නොයෙක් විදිහේ නිර්වචන තියෙනවා අපි බහුතරම තියෙන්නේ. මම නම් කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී අපි සියලු දෙනාම මේක ප්‍රශ්නයක්. ඔය කමිටුව දිහා බලන්නකො. ඒ කමිටුව පැහැදිලිව ජනවාර්ගික පදනම ව්‍යතිරේක දෙක තුනක් ඉන්නවා. මම බොහොම කැමතියි ඒ කට්ටිය විශ්වවිද්‍යාලයයි. හැබැයි ඉතින් ව්‍යතිරේක කියපු නැතුණාට ඒවා පැහැදිලිවම ජනවාර්ගික පදනම ස්ත්‍රී පුරුෂ සමාජ භාවය මත මේ හා නොඑක් විදිහ අර බොහොම ප්‍රාථමික බෙදීම් තියෙන එතන. බොහොම ප්‍රාථමික බෙදීම්. අත වශයෙන්ම ලොකු වෙනසක් මොකද්ද? කලින් ප්‍රජාවේ දැනුනේ ලොකු වෙනස යන්නේ. හොඳ කීප දෙනෙක් ඉන්නවා ඒ අතර හොරු ටිකක් ඉන්නවා ගොඩක්. මේ වාර්තාව ගැන කියන්නේ සමස්ත මේ ක්‍රියාවලිය තුල මේ නව මේ රජයෙන් වෙලා තියෙන ඉච්චරයි. අර මේ පැට්‍රනේජ් කියන එක තාම තියෙනවා. ඒ කියන්නේ Tamanට හිතවත් අය, Tamanගේ පාක්ෂිකයෝ, Tamanට කැමති අය, Taman එක මේ එක සමාජ තලයක පාන්තිමය තලයේ මේ අදහස් බෙදාන ඒ කට්ටිය සියලුම කෝට්කාරය වෙනවා. ඒ නිසා මගේ යෝජනාව මේකයි. පොඩ්ඩක් මේක විතරක් කල්පනා කරන්න. අපේ වගකීම වෙන්න ඕනේ මෙතන. මේක කරන්න ඕනේ කරනවා. දැන් මේක අසාර්ථක වෙයි. හැබැයි මේකෙන් යම් මේ ක්‍රියාවලින් යමක් ඉගෙන ගත්ත මේ පටිච්චය තුල අපි තේරුම් ගන්නවා අපේ තියෙන සංකීර්ණ බව. මම කියන්නේ අපේ වගකීම ප්‍රජාතන්ත්‍රවාදයේ විතරක් නෙවෙයි. ඒ වගකීම බලකිරීමකින් තොර ජනතාවගේ අපේක්ෂාවන් වෙනස් කරවීම. මේ වෙනස් කිරීම. මොකද අපේ අපේක්ෂාවන් තාම අර වගේ දේවල් තමයි. අපේ අපේක්ෂාවන් තාම පාන්තිකව ඉහළ යෑම. අපේ අපේක්ෂාවන් තාම අර මේ දර්ශන ක්‍රමයේ යම්කිසි කොනක් අල්ලගෙන ඒවා කිරීම. අපි කොනක් දෙමව්පිය හැටියට අපේ දරුවන්ගේ අපේක්ෂාවන් දොස්තර කෙනෙක් වෙන්න, එක්කෝ මේ නීතිඥ කෙනෙක් වෙන්න, එක්කෝ මොකක් හරි මම කියන්නේ ඒ සම්පූර්ණ ක්‍රියාවලිය, සංකීර්ණ ක්‍රියාවලිය පුළුවන් නම් අපිට බල කිරීමකින් තොර ඒවා ඒ අපේක්ෂාවන් වෙනස් කරන්න. ඒතර අපිට අලුත් සමාජයක් ගැන කතා කරන්න පුළුවන්. ඒක නැතුව මේවා කිරීමේදී මෙවැනි හිරවීම් තමයි තියෙන්නේ. අන්තිමේදී වෙන්නේ මේවයි තීරණාත්මක දේවල් 4-5ක් අයින් කරලා අනිත් ටික ලබා ගන්නවා. ඒතර ඒක අර පැලස්තරයක් වගේ වෙනවා. නැත්තම් අපිට කරන්න වෙන්නේ අර වගේ නිකන් නොගැලපෙන දේවල් දාන්න වෙනවා. කියන්නේ අතුරුදහන් නොවීමේ අයිතිය. නැත්නම් අපිට විරුද්ධ වෙන්න වෙනවා මේ සමහර දේවල් ඒක අපිට ප්‍රායෝගික වෙන්න වෙනවා. අන්න ඒවා තමයි අපේ තියෙන විකල්ප. එක්ක ප්‍රායෝගික වෙන්න ඕනේ. එක්ක මේ සමහර දේවල් මේ බොහොම අමාරුවෙන් රින්ගන්න උත්සාහ කරන්න ඕනේ. එක්කෝ අපි මේ අනිත් එක ඒවා ඉතින් කරන්නේ නැහැ කියන්නේ කරන්න ඕනේ. කරන ගමන් අර අපේ තියෙන අර මහා ඈත දැක්ම.
ඒ ඈත දැක්ම තමයි මම කියන්නේ අපි අපේ ජනතාවගේ අපේ අපේක්ෂාවන් වෙනස් කිරීම. Translate? Okay. Yeah, so I must first apologize that I had thought that this is to be a different kind of audience, and I was going to present something that is a little bit more critical and self-critical. But anyway, I find this report to be very honest and very open, and I think that's also its weakness in a context outlined by Ahilan and Nirmal, which is probably not ready for this kind of thing. So that would be seen as something that can be used to sort of break the sort of back of it, as it were. I'm looking at just 5 points. One is the question of censorship and self-censorship, and that whole thing, because I think that it's amazing that a report this sensitive can leave out what is undebatedly the most important issue among the public, that is the question of militarization and the army. And there's not a word there. There's not a word at all. In fact, and this is a kind of testament to the kind of tension and pressure and so on that has gone in there, and the kind of hard places where you don't have an enabling space. There is no safe environment, because the censorship that is done by all of the parties who have submitted things. Because to me that's important, that the commentary is as important to me as the recommendation. That the commentary does not even connect that, because I think there is censorship with different layers. People know what they can do and what they can't do, and what is sort of what they're violent or not. So in that sense, I have a kind of critique. People try to say that the sort of public common sense is somehow lower or inferior. I think it's way ahead of us. I think they know exactly what is doable and what is not, and they will do what is doable. They vote the same idiots into power because that's how they get the road built or something else, and they know better than us that they're only idiots. But we will sort of align ourselves to various kinds of camps. So anyway, if you look at self-censorship and so on, and then you move to the bit of practicality. I think in the issue of section 4, the whole question of Buddhism, there is a clear division which is honestly recorded, and one is respect that. But if we can't change, or we can't sort of have a consensus on something, what is the most blatant and clearly obvious infringement of the rights of others and a complete injustice, where are we going? Seems to be on the 2 key issues that are crucial, we have nothing to say, or we have to sort of say we are hopelessly divided, and then we can work out other things. So it seems to me that the committee has done a huge amount. They've tried to include this elephant in the room through one of the fundamental rights things, which is the right of non-disappearance, some really strange formulation. And there you can see the text implies that this is not something that comes under any of the other rights. So in other words, it's rights done with the sanction of the state, but it's not said like that. So it has to be it's sort of thinly veiled kind of thing. So of course, what's going to happen is you'll get the report, if it's accepted at all, with most of the contentious things taken out, and saying you are divided on this, therefore you can't do anything on 4. You are divided on something else, therefore you can't do anything on something else. So we are back playing sort of happy families, but with a few minor changes here and there. Maybe as I said, a second chamber full of nephews and nieces and brothers and daughters of the people who are there in the first chamber. So that's the issue. And then, but of course, the serious issue I thought was the economic thing, and there my friend Tilak is the one who has pointed me in this direction. If you look at some of the enactments from the 1990s to the 2000s, so there are 4 or 6 of them, I think, in which, of course, the Leasing Act is the most pernicious, where both the executive and judicial powers are taken over by these insurance companies, and so they can go into your house, they can do anything. They don't even have to tell the police. And you have no rights, as a lessee, you have no rights at all. In fact, according to that, once you've paid your lease, you have to give back the whatever it is. So it's really draconian, and same with the sort of Finance Act as well, where in the earlier stage it was the limits to interest was very clear. It can't be twice what you give. Your interest can only be 100%. But now that's been taken away too. So the thing is, there is a whole regime in which the state and the market are sort of going, and that's why I'm a little worried about sort of blanket neoliberal kind of thing. There are new and different ways which I think this term neoliberal is not going to capture. The last point is about the notion of the people and the idea of the consensus. This lowest common denominator is to me not adequate.
we will work for this, but at the same time we have to have a vision that looks to, I quote Spivak, the uncoercive rearrangement of desires. So we have to work to move our own understanding of this and our own desires in a different place. Otherwise we are still stuck in majorities and minorities, and we are still stuck in that sort of horrible vocabulary, that language, we are stuck in all of these kinds of things. The expectations within the system is upward mobility, right across the board is upward mobility, even for us and our children and whatever. So I think that the challenge is, while we negotiate this and realize that this will be some kind of failure for the reasons that both of you have outlined, I think we need to look at a much longer term project, which is about real reorganizing, restructuring, sort of re-envisioning ourselves.